හලෝ කොහමද සුබ දවසක් හැමෝටම. අද මම මේ පොඩි ගමනක් යන ගමන් හිටියේ. යන ගමන් ලස්සන ප්ලේස් එකක් හම්බුණා. මම හිතුවා මේ පොඩ්ඩක් නැවතිලා බලලා යන්න කියලා හැදුවේ. මම ඉන්නේ දරණියගල නූරි පාරේ රක්කනාව කියන හරියේ. මෙතන තියෙනවා ලස්සන ඇල්ලක්. අපි පොඩ්ඩක් ගිහිල්ලා ඒ පැත්ත බලලා එමු. මේන් රෝඩ් එකේ ඉන්නේ. මෙතන පහළට පේනවා. ඉතින් මම zoom කරලා පෙන්නන්න. අසල වැස්ස නැති හින්දා වතුර ටිකක් අඩුයි. අපි පහළ ඇල්ලට ගිහිල්ලා බලමු කොහොමද කියලා.